ඔයා හිතනවද අපි ජීවත් වෙන්නේ සම්පූර්ණයෙන්ම වටකුරු බෝලයක් උඩ කියලා? නමුත් මම ඔයාට කිව්වොත් මේ වැරදි කියලා. ඇත්තටම පෘථිවිය හරියටම රවුම් නෑ. ඒක දොඩම් ගෙඩියක් වගේ. ගොඩක් අය හිතන් ඉන්නේ පෘථිවිය හරියටම රවුම් බෝලයක් කියලා. ඒත් ඇත්තටම පෘථිවිය ද්‍රව වලින් යන්තම් පැතිලි වුණු හැඩයක් ගන්නවා. ඒ වගේම දවසකට පැය 24ක් තියෙනවා කියන එකත් බොරුවක්. දවසකට පැය 24යි නේද? නෑ. පෘථිවියට තමන් වටා කැරකෙන්න යන්නේ පැය 23යි විනාඩි 56යි තප්පර 4ක් විතරයි. තව එක දෙයක්. අපි ඉන්න පොළොව යට උෂ්ණත්වය සූර්යයාගේ මතුපිට උෂ්ණත්වය හා සමානයි කියලා ඔයා දැන සිටියාද? පොළොව යට සූර්යයෙක්? අපි හිටගෙන ඉන්න මේ පොළොව යට උෂ්ණත්වය සූර්යයාගේ මතුපිට උෂ්ණත්වයට සමානයි. ඒ කියන්නේ අපි ඉන්නේ යෝධ ගිනි බෝලයක් උඩ. ප්ලැනට්ස් කොච්චර තිබුණත් මුළු විශ්වයේම අපිට ජීවත් වෙන්න පුළුවන් එකම තැන මේකයි. ඉතින් මේ සොබා දහම විනාශ නොකර අපේ මේ අපූර්ව නිවහන රැකගන්න අපි එකතු වෙමු.